Welcome කියලා පිළිගන්නවා Vehicle Address YouTube channel එකට ඔයාලා හැමෝමව. ඉතින් අද කතා කරන්න යන්නේ මේ Toyota Raize එකේ second hand market එක කොහොමද කියලා බලන්න. Right. ඉතින් මම අද 2020 රේස් එකේ ඉඳන්ම කතා කරගෙන එනවා 2025 වෙනකම්ම ප්‍රයිසස් කොහොමද කියලා සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක යන්නේ. ඉතින් සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක ටිකක් ඒ කියන්නේ අඩු වෙලා තියෙනවා බ්‍රෑන්ඩ් නිව් මාකට් එකට වඩා. ඉතින් රයිට් අපි වැඩි කතා නොකර යමු කතා කරන්න ප්‍රයිසස්. රයිට්. ඉතින් මම මුලින්ම රේස් එක 2021 ගැන කතා කරන්නේ. 2020 ඉසෙඩ් ග්‍රේඩ් එක ඔයාලට ලක්ෂ 105කට වගේ මුදලකට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඊට පස්සේ 2023 අවුරුද්දට ආවොත් 2023 අවුරුද්දේ X grade එක ඔයාලට ලක්ෂ 110කට වගේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක. ඒ වගේම 2023 ම Z grade එක ලක්ෂ 112කට ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඊට පස්සේ 2024ට ආවොත් 2024 Z grade එක ඔයාලට ලක්ෂ 120කට වගේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක. ඒ වගේම 2025ට ආවොත් 2025 Z grade එක ලක්ෂ 125 ඒ අතර බලා ගන්න පුළුවන් ඇවරේජ්. ඉතින් මේ ඉන්ඩෝනේසියන් මොඩල් එක 2025 ඉන්ඩෝනේසියන් මොඩල් එක, ජපන් මොඩල් එක 2025 ලක්ෂ 135ක් විතර වෙනවා සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක. ඉතින් ඔන්න විදිහට තමයි රේස් එකේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක යන්නේ. ඉතින් බ්‍රෑන්ඩ් නිව් ප්‍රයිස් එකට වඩා ඇත්තටම අඩුවෙන් යන්නේ. ඉතින් 150ටත් තියෙනවා ජපන් එක 2025 බ්‍රෑන්ඩ් නිව් එක. ඉතින් ඔයාලට සෙකන්ඩ් හෑන්ඩ් එකක් ගන්න එක ලාභයි මං හිතනවා. මොකද ඒ යන ප්‍රයිස් එකත් එක්ක කොහොමත් බ්‍රෑන්ඩ් නිව් එක ගණන් වැඩියෙන් යන්නේ. මොකද ඒක හින්දා රයිට්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ප්‍රයිසස් යන්නේ මේ වෙනකොට. ඉතින් තව ඉස්සරහට මේ ප්‍රයිස් එක අඩු වෙනවා. ඉතින් දැනට යන්නේ ඕක. ඉතින් අනිවාර්යෙන් ඉස්සරහටත් අප්ඩේට් එකක් දෙන්නම් ප්‍රයිසස් ගැන. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් රයිට්, තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාට ජය වේවා.